බොක්ස් එක දෙන්නම කාලා ඉවරලා දැන් කා ගන්න බැරුව ඉන්නේ. අතාරින්නේ නෑ චුකි ඒත් ගේම කාගෙන යනවා. කාටවත් අරන් දුන්න උපන්දින තෑග්ග. කවුරුත් කාලා ඉවර කරන්න. මට කතා කරගන්නත් බෑ, කට අරගන්නත් බෑ. කට ලොක් වෙලා තියෙන්නේ. මේක ඇත්තටම එයා කිව්වේ තුන් දෙනෙක්ට කන්න පුළුවන් කියලා. අපි දෙන්නෙක්ට හොඳටම ඇති කිව්වා. නමුත් දෙන්නෙක්ට මේක කා ගන්න බෑ. මං හිතන්නේ මේක පස් දෙනෙක් විතර කන්න පුළුවන් අයිස් එකක්. මේ මට කතා කරගන්න බෑ නේද? කට ඇරෙන්නේ. කෙලින්ම ලීටරයක් විතර තියෙනවා හොඳේ. එකෙන්ම අයිස්ක්‍රීම් එක එක වර්ගෙන් ලීටරයක් විතර දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ලීටරයක් තියෙනවා. මේක දැන් අතාරින්නත් දුකයි. නේ? ඒකයි මේ කන්නේ. තව දවස් 3යි තියෙන්නේ ෆ්ලයි කරන්න. මං දන්නේ නෑ මොනවා වෙයිද දන්නේ නෑ අපිට. හිස උසට අයිස්. ගෙවන ගානට ඉතින් පාඩුවක් නෑ මේක. ඇත්තටම. සුපිරිම සුපිරි. පට්ට රසයි.